ගොඩක් දෙනෙක් කුතුහලයෙන් අහන ප්‍රශ්නයක් තමයි උපදින්න ඉන්න දරුවා පිරිමි ළමයෙක්ද නැත්නම් ගැහැණු ළමයෙක්ද කියන එක. ඉතින් අපි අද මේ ගැන කතා කරමු. විද්‍යාව කියන දෙයි අපේ පාරම්පරික විශ්වාස කියන දෙයි දෙපැත්තෙන්ම බලලා. ඇත්තටම අනාගත දෙමව්පියන්ට දැනෙන උද්වේගකරම ප්‍රශ්න වලින් එකක් තමයි මේක. අවුරුදු 100 ගාණක් තිස්සේ මිනිස්සු දරුවා ඉපදෙන්නත් කලින් මේ රහස දැනගන්න එක එක ක්‍රම හොයලා තියෙනවා. ඉතින් අද අපි මේ ප්‍රශ්නට උත්තර හොයන එකිනෙකට හාත්පසින්ම වෙනස් ලෝක දෙකක් ගැන හොයලා බලමු. එකක් තමයි අපේ පැරණන්ගේ දැනුම සහ ජනප්‍රවාද. අනික තමයි නූතන වෛද්‍ය විද්‍යාව. හරි. එහෙනම් අපි මුලින්ම බලමු මේ පරම්පරාවෙන් පරම්පරාවට ආපු දේවල් ගැන. විශේෂයෙන්ම ආයුර්වේදයේ සහ අපේ ලංකාවේ සම්ප්‍රදායන් වලට අනුව ශරීරයෙන් දෙන ඉඟි තේරුම් ගන්නේ කොහොමද කියලා. ආයුර්වේදයේ තියෙන මූලිකම સિદ્ધාන්තයක් තමයි මේ. ඒ කියන්නේ ශරීරය කොටස් දෙකකට බෙදලා පිරිමි කල්ලයක් තියෙනවා නම් දකුණු පැත්ත ප්‍රමුඛ වෙනවා, ගැහුණු කල්ලයක් නම් වම් පැත්ත ප්‍රමුඛ වෙනවා කියන එක. ඔන්න ඔය સિદ્ધාන්තය අනුව තමයි කියන්නේ පිරිමි දරුවෙක් නම් මවගේ බඩ හරියට පැසිපන්දුවක් වගේ ඉදිරියට නෙරලා එනවා. ලුණු ඇඹුල් රස කෑමට මස් මාළු වලට ආසාවක් වෙනවා. ඒ වගේම මවගේ මුහුණ හරිම පැහැපත් වෙනවා. අර ප්‍රෙග්නන්සි ග්ලෝ එක එනවා කියලාත් කියන්නේ. ඔන්න ඔය වගේ ලක්ෂණ දකින්න පුරවල්ලු. හැබැයි ගැහණු දරුවෙක් නම් මේ කතාව සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත. බඩ කොමඩු ගෙඩියක් වගේ පැතිරිලා යනවා. පැණි රස කෑමට චොක්ලට් වලට දොළ දුකක් ඇති වෙනවා. මවගේ සමේ කුරුලෑ එන්න පුළුවන්. ජනප්‍රවාදී කියන්නේ දුව අම්මගේ ලස්සන හොරා ගන්නවා කියලයි. ඒ වගේම මනෝභාවයත් නිතර වෙනස් වෙනවා කියලා තමයි කියවෙන්නේ. හොඳයි. දැන් අපි සම්ප්‍රදායෙන් මිදිලා බලමු නූතන වෛද්‍ය විද්‍යාව මේ ගැන මොකද කියන්නේ කියලා. ඇත්තදම දරුවෙකුගේ ස්ත්‍රී පුරුෂ භාවය තීරණය වෙන්නේ කොහොමද? විද්‍යාත්මකව බැලුවොත් දරුවෙකුගේ ලිංගිකත්වය කියන දේ තීරණීය වෙන්නේ පිළිසිඳ ගන්න මොහොතෙමයි. ඒක වෙනස් කරන්න බැරි දෙයක්. ඒක සම්පූර්ණයෙන්ම රඳාපවතින්නේ ජානමත. ඩිම්බෙන් X වර්ණ දේහයක් ලැබනකොට ශුක්‍රාණුවෙන් X එකක් ආවොත් ගැහණු දරුවෙක්, Y එකක් ආවොත් පිරිමි දරුවෙක්. එච්චරයි. ඉතින් මෙතන තියෙන රසවත්ම දේ තමයි මේ පරණ කතා, මේ පාරම්පරික විශ්වාස විද්‍යාත්මක පැහැදිලි කිරීම එක කෙලින්ම ගලපලා බලන එක. අපි බලමු මොකද වෙන්නේ කියලා. අපි පටන් ගමු කුසේ හැඩයෙන්. ජනප්‍රවාදයට අනුව මේකෙන් දරුවා කවුද කියලා කියන්න පුළුවන්. හැබැයි විද්‍යාව කියන්නේ බඩේ හැඩේ තීරණය වෙන්නේ මවගේ උදරීය මාංශ පේශි උස සහ දරුවා ගර්භාෂයේ ඉන්න ඉරියව්ව අනුව මිසක් දරුවාගේ ලිංගය අනුව නෙවෙයි. දොළ දුකටත් වෙන්නේ ඕකම තමයි. පැණි රස කෑවොත් කෙල්ලෙක්, ඇඹුල් කෑවොත් කොල්ලෙක් කියලා කිව්වට විද්‍යාව කියන්නේ ඒකට හේතුව හෝමෝන වෙනස් වීම සහ ශාරීරියේ ඇතිවෙන ඛනිජ ලවණ ඌනතා මිසක් දරුවාගේ ස්ත්‍රී පුරුෂ භාවය නෙවෙයි කියලයි. අන්න මේක තමයි හොඳම උදාහරණය. එකම දෙයක් දිහා කොහොමද සම්පූර්ණයෙන්ම වෙනස් කොන දෙකකින් බලන්නේ කියලා මේකෙන් පැහැදිලි වෙනවා. අර කියන ග්ලෝ එක. එහෙමත් නැත්නම් සමහර වෙලාවට එන කුරුලෑ කියන්නේ දරුවා අම්මගේ ලස්සන හොරා ගන්නවා කියන එක නෙවෙයි. ඇත්තටම වෙන්නේ ගර්භණී කාලයේදී ශරීරයේ ලේ ප්‍රමාණය 50කින් විතර වැඩි වෙනවා. ඒ වගේම හෝමෝන ක්‍රියාකාරීත්වයත් ගොඩක් ඉහළ යනවා. ඔන්න ඕකයි සම පැහැපත් වෙන්නයි කුරුලෑ ඉන්නයි හේතුව. ගොඩක් ජනප්‍රිය ලකුණක් තමයි දරුවාගේ හෘද ස්පන්දන වේගය. ඒක විනාඩියට 140ට වඩිනම් ගැහැණු අඩුනම් පිරිමි කියලා කිව්වට විද්‍යාව කියන්නේ වේගය වෙනස් වෙන්නේ දරුවා ඒ වෙලාවේ නිදිද එහෙම නැත්නම් ක්‍රියාශීලීව ඉන්නවද කියන එක මත කියලයි. ස්ත්‍රී පුරුෂභාවය මත නෙවෙයි. ගොඩක් අය මේක කරලා බලනවා. මංගල මුද්දක් නූලක ගැට ගහලා කුසට උඩින් අල්ලනවා. මුද්ද රවුමට කැරකුණොත් ගැහැණු දරුවෙක්, පෙන්ඩුලමක් වගේ එහාට මෙහාට පැද්දුනොත් පිරිමි දරුවෙක් කියලායි කියන්නේ. හැබැයි මේක හොඳින් පරීක්ෂා කරලා බලපුවාම මේකේ විශ්වාසනීය ක්‍රමයකට වඩා විනෝදයට කරන සෙල්ලමක් විදියට තමයි සලකන්න වෙන්නේ. ඉතින් මෙන්න තීරණාත්මකම කාරණේ මේ කියපු පාරම්පරික ලක්ෂණ වලින් ඕනෑම එකක් හරියන්න තියෙන සම්භාවිතාලය හරියටම 50ට 50යි. ඒ කියන්නේ කාසියක් උඩ දාලා බලනවා වගේ වැඩක්. හරියන්නත් පුරුවන්, වරදිනත් පුරුවන්. එහෙනම් මේ අනුමාන කිරීම විශ්වාස කරන්න බැරි නම් ඇත්තටම නිවැරදිලා දැනගන්න පුළුවන් ක්‍රම මොනවද? විද්‍යාව ඒකට පැහැදිලි නිශ්චිත ක්‍රම කිහිපයක්ම අපිට දෙනවා. ඉතින් මේ අතරින් වඩාත්ම ප්‍රසිද්ධ ක්‍රමය තමයි අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් පරීක්ෂණය. සාමාන්‍යයෙන් සති 20ක් විතර වෙනකොට වෛද්‍යවරුන්ට පුළුවන් මේ හරහා දරුවාගේ සිරුරේ අභ්‍යන්තරය දිහා බලලා ලිංගික අවයව දෘශ්‍යමානව හඳුනා ගන්න. ඊටත් වඩා නිවැරදි ක්‍රම තියෙනවා.
මවගේ රුධිර සාම්පලයකින් කරන DNA පරීක්ෂණයක් වගේ දෙයකින් ගැබ්ගෙන සති 7ක් තරම් මුල් කාලයේදීම ඊටාම ඉහළ නිර්වද්‍යතාවයකින් පිළිතුරක් ලබා ගන්න පුළුවන්. වෛද්‍යවරුන්ගේ පොදු එකඟතාවය හරිම පැහැදිලි. ගර්භණී කාලයේදී මවගේ ශරීරයේ සිදුවන බාහිර වෙනස්කම් දරුවාගේ ස්ත්‍රී පුරුෂ භාවය පෙන්눔 කරන දර්ශක නෙවේ. හොඳයි. එහෙනම් මේ හැම දෙයකින්ම අපි ඉගෙන ගන්න ඕන දේ මොකද්ද? අනාගත දෙමව්පියන්ක මේකෙන් ගන්න පුණන් පණිවිඩය මොකද්ද? අපි ඒ ගැන බලමු. බලන්න මේ පාරම්පරික අනුමාන කිරීම ගර්භණී කාලයේ විනෝදජනක අංගයක් වෙන්න පුළුවන්. හැබැයි ඒ වගේ සම්භාවිතාවේ 50ට 50යි. ඉතින් දරුවාට ඇඳුම් පැළඳුම් බඩු බාහිර ආදිය ගන්නවා වගේ ප්‍රායෝගික දේවල් සැලසුම් කරද්දී විද්‍යාව මත රඳා පවතින එක එහෙම නැත්නම් කහ කොළ සුදු වගේ දෙපාර්ශ්වයටම ගැලපෙන වර්ණ තෝරගන්න එක තමයි නුවණට හුරු. මොකද දවස අවසානයේදී මේ අනාවැකී මොනවා වුණත් දරුවා පිරිමිද ගැහණුද කියන එකට වඩා වැදගත්ම දේ තමයි නිරෝගී දරුවෙක් මේ ලෝකයට පිළිගන්න එක. ඇත්තම ගමන පටන් ගන්න එතනින්.